සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලා හැමෝම පිළිගන්නවා මගේ channel එකට TO Tech. අද මම ඔයාලට ගෙනල්ලා තියෙන්නේ වෙනස්ම විදිහේ වීඩියෝ එකක්. Be a professional electrician. කාට හරි ආසාවක් තියෙනවා නම් electrician කෙනෙක් වෙන්න, කාට හරි ආසාවක් තියෙනවා නම් electrician කෙනෙක් විදිහට වැඩ කරන්න, electrical සම්බන්ධව හැම දෙයක්ම ලේසියෙන් A to Z ඔයාලට ඉගෙන ගන්න ආසාවක් තියෙනවා නම් දැන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අමතක කරන්න එපා bell button එක press කරොත් විතරයි ඔයාලට මම දාන හැම වීඩියෝ එකකම මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඒකේ notification එක ඔයාලට හම්බ වෙන්නේ. ඒක නිසා දැන්ම subscribe කරන්න මගේ channel එක, bell button එක press කරන්න. මම අලුතෙන් දාන videos ඔයාලා බලන්න. මම 100% guarantee කරලා කියනවා ඔයාලට professional electrician කෙනෙක් වෙන්න ඕන නම් ලේසියෙන්, ඉතාම ලේසියෙන් ඔයාලට මේ වීඩියෝස් ටික බැලුවොත් ඔයාලට පුළුවන් ප්‍රොෆෙෂනල් ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් වෙන්න. ඉතින් කාලේ නාස්ති කරන්න ඕනේ නැහැ. අපි ගිහිලා බලමු මේකේ එපිසෝඩ් නම්බර් 1 විදිහට මම ඔයාලට පෙන්වන්න හදන්නේ මම දැනට පාවිච්චි කරන ටූල් බොක්ස් එක. මේ ටූල් බොක්ස් එකේ ඇතුලේ මොනවද තියෙන්නේ? මම දැනට පාවිච්චි කරන ටූල්ස් මොනවද? මේක එපිසෝඩ් නම්බර් 1 විදිහට මගේ ටූල් බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා අපි අරලා බලමු. මේ තියෙන්නේ මගේ ටූල් බොක්ස් එකේ ඇතුළ. මේක ඇවිල්ලා බොක්ස් පැනර් සෙට් එකක්. ඒ වගේම මේක মাল্টি පර්පස් යූස් කරන්න පුළුවන්. මේකේ ඇලන් කී තියෙනවා, ඊළඟට ස්ටාර්ස්, ඊළඟට මයිනස්, මේ ඕන දෙයක් චේන්ජ් කරලා මට යූස් කරන්න පුළුවන්. මේක ඇත්තටම ගොඩක් පාවිච්චි වෙන ටූල් සෙට් එකක්. ඊළඟට තියෙනවා මේක ඇවිල්ලා පොඩි ඇක්සෝ එකක්, මොන හරි බටයක් කපා ගන්න ඕන වුණොත් පාවිච්චි කරන්න. මේ තියෙන්නේ මම ආසම අඬුවක්. මේ අඬුවෙන් පුළුවන් සාමාන්‍ය මේක মাল্টি පර්පස් අඬුවක්. ඇත්තටම මම ගොඩක් වෙලාවට යූස් කරන දෙයක් තමයි මේ අඬුව. මේකේ ඇවිල්ලා නයිෆ් එකක් තියෙනවා. ඊළඟට ගොඩක් මේකේ වෙනස් ටූල්ස් ටිකක් තියෙනවා මේකේ. මේක মাল্টি පර්පස් අඬුවක්. ඊළඟට තියෙන්නේ මේක ඇවිල්ලා ෆ්ලැට් එකක්. මම මේ යූස් කරනවා. ඔයාලට පේනවා ඇති මේ හැමදේම මම යූස් කරනවා. ටිකක් පරණයි. මේක ඇවිල්ලා ටෙස්ටර් එකක්. අනිවාර්යෙන් ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක් වුණාම අවශ්‍යම දෙයක්. ඊළඟට මේක ඇවිල්ලා මේක මම පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් ස්ක්‍රූ ගලවන්න. මේක මම කනෙක්ට් කරනවා මගේ මැෂින් ඒ කියන්නේ ටයිටර් එකට. ඒ කියන්නේ සමහරක් ගලවන්න බැරි ස්ක්‍රූ ගලවන්න මේක ගොඩක් යූස්ෆුල්. මට පේනවා ඇති මේකට දාලා මේ විදිහට මට කියන්නේ ඇතුළක තියෙන ස්ක්‍රූ එකක් ගලවන්න මේක උදව් වෙනවා. මේක ඇවිල්ලා කැපැසිටර් එකක් මම ගලවපු මෝටර එක තිබිලා. මේක ඇවිල්ලා ග්ලූ එකක්. මේ ග්ලූ එක මම පාවිච්චි කරන්නේ සාමාන්‍යයෙන් ඔය බටර් ලයින් එකකට. මේක ඇවිල්ලා හෝල්සෝ එකක්. ඊළඟට තියෙනවා මේක අඬුවක්, උල් අඬුවක්. ගොඩක් වෙලාවට මම යූස් කරන ටූල් එකක්. නෝමල් කටර් අඬුව. මේකත් මම පාවිච්චි කරන ගොඩක් වෙලාවට. මේ ඇවිල්ලා කනෙක්ටිං බාර්. මොන හරි වයර් එකක් කනෙක්ට් කරගන්න ඕන නම් මේකේ සයිසස් තියෙනවා. මම ඉස්සරහට එන එපිසෝඩ් වලින් මම ඔයාලට පෙන්නන මේ ඇවිල්ලා මගේ තවත් ටෙස්ටර් එකක්. මම සාමාන්‍යයෙන් පුරුදු වෙලා තියෙනවා ටූල් බොක්ස් එකේ ටෙස්ටර් දෙකක් විතර තියාගන්න. මොන හරි දෙයක් ලියා ගන්න ඕන වුණොත් පැන්සලක් තියෙනවා මගේ ටූල් බොක්ස් එකේ. මේක ඇවිල්ලා නයිෆ් එකක්. මොන හරි දෙයක් කපා ගන්න, වයර් එකක් සුද්ධ කරගන්න වුණොත් මේක පාවිච්චි කරනවා. මේ ඇවිල්ලා තවත් උල් අඬුවක්. මේක ඇවිල්ලා ඇලන් කී ඇන ගලවන්න පුළුවන් ටී එකක්, ටී ෆ්ලයර් එකක්. මේක ඇවිල්ලා ලයිටර් එකක්. මොන හරි හදිස්සියකට පාවිච්චි කරන්න ඕනේ ලයිටර්ස්. මේක ඇවිල්ලා ලයිටර් එකක්. මගේ ටූල් බොක්ස් එකේ අනිවාර්යෙන් තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට අවශ්‍ය වෙනවා මේ ලයිටර් එහෙම. මේක ඇවිල්ලා පොඩි ස්ටාර් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක්. මේක හිල්ටි බිට් එකක්. මේ තියෙන්නේ ඇලන් කී සෙට්. මගේ ළඟ ඇලන් කී මේ ගොඩක් වෙලාවට මෙහි තියෙන මැෂින් අර
ගොඩක් වෙලාවට මෙහි ඇලන් කී අත්‍යවශ්‍ය වෙනවා. ඒක නිසා මගේ ළඟ ඇලන් කී හැම ඇලන් මේක පොඩි ස්ටාර් එකක්. ඊළඟට අපි බලමු මොනවද තියෙන කියලා. තවත් පැන්සල අනිවාර්යයෙන්ම අවශ්‍යයි මට මොන හරි දෙයක් ලියා ගන්න සාමාන්‍යයෙන් වැඩකදී අත්‍යවශ්‍යම දෙයක්. මේක ඇවිල්ලා මයිනස් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක්. මේකත් ඇවිල්ලා ස්ක්‍රූ ඩ්‍රයිව් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. සමහරක් වෙලාවට ඇතුළක තියෙන අණ ගලවන්න පුළුවන් පාවිච්චි කරන්න ගන්න ටූල් එකක්. මේක ඇවිල්ලා කටර් ෆ්ලයර් එකක්. තව ඉතින් මේකත් ඇවිල්ලා ස්ටාර් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක් ටිකක් ලොන් සාමාන්‍ය DB බෝඩ් එක වැඩ කරනකොට දිග මල් එකක් තියෙනවා. මේකේ තියෙන්නේ පොඩි පොඩි වැඩවලට ගන්න බිට්ස්. ඒ කියන්නේ ස්ටීල් බිට්ස්, වුඩ් බිට්ස් අවශ්‍ය වෙනවා. මේ වගේ සාමාන්‍ය ඉලෙක්ට්‍රිකල් වැඩක් කරනකොට ඒ වගේ දේවලුත් අවශ්‍ය වෙනවා. තව මගේ මේකත් ඇවිල්ලා මයිනස් ස්ක්‍රූ ඩ්‍රයිව් එකක් පොඩි වැඩවලට ගන්න ස්පැනර් එකක්. ඊළඟට තියෙනවා මේකත් ඇවිල්ලා ඇඩ්ජස්ටබල් ස්පැනර් එකක්. ගොඩක් වෙලාවට පාවිච්චි කරන ටූල් එකක්. මේක ඇවිල්ලා ඉලෙක්ට්‍රිකල් ටේප් සාමාන්‍යයෙන් අත්‍යවශ්‍යම දෙයක්. ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක්ට අත්‍යවශ්‍යම දෙයක්. මේක ඇවිල්ලා එස්කේපර් එකක්. මේකත් ඇවිල්ලා සාමාන්‍යයෙන් පොඩි වැඩවලට ගන්න ඇඩ්ජස්ටබල් ස්පැනර් එකක්. ඊළඟට තියෙනවා සුපර් ග්ලූ එකක්. මේක ඇවිල්ලා සුපර් ග්ලූ එකක්. සමහරක් වැඩවලදී සුපර් ග්ලූ එකක් අත්‍යවශ්‍යයි. ඉතින් මගේ ටූල් බොක්ස් එකේ මම හැම වෙලේම සුපර් ග්ලූ එකක් තියාගෙන ඉන්නවා. මේව ඇවිල්ලා හිල්ටි බිට්ස්. ඒ වගේම මේක ඇවිල්ලා ටයිටල් බිට් එකක්. තව අත්‍යවශ්‍යම දෙයක් තමයි ඕනම ටූල් බොක්ස් එක හැමර් එකක්. ඒ කියන්නේ මිටියක් අත්‍යවශ්‍යයි. මොන හරි දෙයකදී මම අනිවාර්යයෙන්ම තියාගෙන ඉන්න දෙයක් තමයි හැමර් එක. මේ ඔක්කොම ඇවිල්ලා ඇලන් කී. ඊට අමතරව වෙන මොකුත් නෑ. මගේ බොක්ස් එක empty. අපි බලමු. තව මගේ ඉස්සරහා කවර් එකේ තියෙනවා ඇන. සාමාන්‍යයෙන් පොඩි පොඩි වැඩවලදී ඇන ටිකක් වුවමනා වෙනවා. ඒක නිසා මම මෙතන ඇන දාලා තියෙනවා. එක එක සයිස් වලින් ඇන තියෙනවා. ඉලෙක්ට්‍රිකල් වැඩකට ගියපුවාම සමහරක් වෙලාවට ඇන වර්ග අවශ්‍ය වෙනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලගේ ටූල් බොක්ස් එක හදා ගන්නකොටත් අනිවාර්යෙන් ඇන ටිකක් තියාගන්න. මොකද අනිවාර්යෙන් ඇන කියන දේ අවශ්‍ය වෙනවා. ඊට අමතරව මම පාවිච්චි කරන කවර් පර්සනල් පොඩි ටූල් බොක්ස්. මේක ටූල් බොක්ස් එකක් නෙමෙයි. මේක ෆයිල් එකක් වගේ. මේකත් මම පර්සනලි යූස් කරන බොක්ස් එකක්. මේක ඇත්තටම නෙට්වර්කින් වලට ඒ වගේම පොඩි පොඩි වැඩවලට ගන්න ටූල් සෙට් එකක් තමයි මේකේ තියෙන්නේ. මේකේ කට එකක් තියෙනවා. ඊළඟට මේක ඇත්තටම ගොඩක් වෙලාවට මම පාවිච්චි කරන්නේ නෙට්වර්කින් වලට. ඉතින් මේකත් මම පර්සනලි පාවිච්චි කරන ටූල් බොක්ස් එකක්. මේ තියෙන්නේ මගේ ටූල් බොක්ස් එක ඇතුලේ තිබ්බ ටූල්ස්. මේ ටික හැම වෙලේම ඉතින් මම පර්සනලි යූස් කරන්න තියන ටූල්ස්. මේ හැමදාම මම පාවිච්චි කරන ටූල්ස්.